Okay. Grade 6 English Medium Science paper revision class. So today is your first day of your paper revision class, not the theory class. This is your paper revision first day. හරිද? වීඩියෝ on කරන් ඉන්න පුතේ. දැන් ඔයගලන්ට නේ 6 වසරට ආපු ගමන් revision පන්ති, papers පන්ති මේ ශිෂ්‍යත්වයේ ලියලා ආපු ගමන් මොනවද කරන්නේ? ඉතින් අද පළවෙනි දවසේ හින්දා පොඩි brief introduction එකක් දෙනවා. සහ ඔයගොල්ලෝ paper class වලට ගිහිල්ලා ඇති අනිත් subject වල. අර පුතේ ගිසති කරන්න බැරි වුණේ ඇයි? ඔය අවුරුද්දේ පටන් ගන්න එකම theory class එකකින් පටන් ගන්න ඕනේ. එකපාරටම revision පන්තියෙන් පටන් ගත්තාම ඔය revise කරන දේවලුත් නැහැ නේ පුතේ. හරි. ඒ නිසා right. theory පන්තියේ පුතේ අපි main topic එක, sub topic එක එහෙම දාලා note එක ලියාගෙන යනවා one by one. But in here we are discussing it as revision. There is no definite order. Order එකක් නෑ පුතේ. දැන් අපි දන්නවා paper එකත් එහෙමනේ එන්නේ පුතේ නේ. paper ඔයගොල්ලෝ ශිෂ්‍යත්ව paper එකත් කරේ අවුරුදු එකහමාරක් විතර ඉගෙන ගත්තේ ඒවා ඔක්කොම එකපාර එක තැන අහන්නේ. ඒ වගේ revision පන්තියෙත් පුතේ දැන් ප්‍රශ්න පත්‍රයේ තියෙන්නේ කොහොමද? පළවෙනි පාඩමෙන් ප්‍රශ්නයක්. තුන්වෙනි පාඩමෙන්, ආයි පස්වෙනි පාඩමෙන්, ආයි පළවෙනි පාඩමෙන්, දෙවෙනි පාඩමෙන් එහෙම mix කරලා තියෙන්නේ. ඉතින් theory පන්ති එහෙම කරන්න බෑනේ පුතේ නේ. theory පන්තියේ එහෙම කරොත් එහෙමනේ පළවෙනි පාඩමෙන් කෑල්ලක් කරනවා, ආයි තුන්වෙනි පාඩමෙන්, ආයි පස්වෙනි පාඩමෙන් එහෙම කරොත් ඕගොල්ලන්ට තේරෙන්නේ නැහැ. හැබැයි මේ පන්තියේ එහෙම කරන්නේ. පුතේ මේක paper and revision. ඒක කෙටි කරලා තමයි paper revision කියලා දාලා තියෙන්නේ. මේක මොකද කරන්නේ? revision උත් කරනවා. ඒ කියන්නේ theory පන්තියේ කරපුවා ඕගොල්ලන්ට පාඩම්ද බලන්නේ මේකේ. සහ theory පන්තියේ කරපු විදිහ නෙමෙයි මේකේ එකම content එක වෙනස් විදිහකට කරනවා. papers ලියනවා. මම questions අහනවා. oral questions, writing questions, all the patterns of questions I discuss in here. papers ටික ලියනවා පුතේ. ඕගලන්ට තියෙනවා paper book එකකුයි work book එකකුයි ගන්න දැම්ම නෙමෙයි. ඒක මම දෙනවා. තාම නෙමෙයි පුතේ. තාම ඕනේ නැහැ. ඕනේ වුණාම මම කියන්න. තව සති දෙකකින් හරි සතියකින් හරි මම ක්ලාස් එකේදී කියනවා කොහොමද ගන්නෙ. ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. නැත්නම් ඇවිල්ලා ගන්න පුළුවන්. දැම්ම අහන්න එපා පුතේ. තාම ඒක ready නෑ. හරි වැඩි කරලා තියෙන නමුත් තාම දෙන්න ගත්තේ නැහැ. දෙන දවසට කියන්නම්. ඒක කොහොමද ගන්න කියලාත් කියන්න. ඒක දැන්නම ඕනේ නැහැ පුතේ. දැනට මම PDF එක දානවා. දාලා print out ගන්නත් යන්න එපා. ඒක හම්බ වෙන නිසා. ඕකේ. තව ඉන්නවා පුතේ. ඔබන් වීඩියෝ ඔන් කරන්න බලන්න. තව ඉන්නවා කීප දෙනෙක්. මේ අලුත් 6 වසර ඉංග්‍රීසි මීඩියම්. වීඩියෝ ඔන් කරන්න පුතේ බිනෙත්, කශ්මික, බිනදි, මල්මි, තනුල Sayon, Mantipute, Teshini, everyone should have to turn on your video. That is a rule. Hard to dinner. Nepute. Amatin no, eh? Background negative again. Okay. Hard. Sir. Oh. Sir, Sarah. LLMs එක පෙන්වුවේ සර් අර මේ notes upload කරන්න පුළුවන් certificate එක එහෙම upload කරන්න පුළුවන් එක ඒක සර් අපිට දෙන්නේ නැද්ද දෙනවා පුතේ තාම මේක හදන ගමන් ඉන්නේ ඒක ගොඩාක් functions වැඩි පුතේ මේකට වඩා 10 ගුණයක් විතර වැඩි ඒක ඉක්මනටම එනවා නමුත් ඒකේ තියෙන ගොඩාක් දේවල් අපි වෙනස් විදිහවලට කරනවා ක්ලාස් එකේදී ඒක ඉක්මනට හම්බ වෙනවා ඔයගලන්ට ඒක එකපාර දෙන්නේ නැහැ පුතේ ඒක තාම එහෙම දුන්නොත් bugs තියෙනවා හරියට දුවන්න බැරි වෙනවා ඒ නිසා කෑල්ලෙන් කෑල්ල දෙන්නම් පුතේ ඒක නිකන් චෙක් කරන්න වගේ කෑල්ලෙන් කෑල්ල ඉස්සරහට කියනවා මේක පොඩ්ඩක් බලලා චෙක් කරලා දෙන්න එහෙම කියලා ඔයගලන්ට දෙනවා ඒක කොටසින් කොටස ඒක 100% ගන්න පුළුවන් මේ පුතේ තව මාස කිහිපයක් ගියාම හරිද right සර් ඉතින් එතකොට අපි 6 ශ්‍රේණියේ යනවනේ ඔව් ඉතින් එතකොට 7 ශ්‍රේණියේදී හම්බ වෙනවා ප්‍රශ්නයක් නැහැ right ඒ තියෙන වැඩ ටික ඔක්කොම පුතේ මේකෙදි කරනවා හරිද ඔය ඒක පුතේ අර හිතුවේ මේ අවුරුද්දේ ගන්න පුළුවන් වෙයි කියලා. නමුත් ඒකේ ඒගොල්ලෝ කියන විදිහට ඒක කන්ටෙන්ට් එක ඒකේ ඉල්ලා තියෙන ෆන්ක්ෂන්ස් ගොඩාක් වැඩි කියලා හදිස්සියේ කරන්න බෑ කියලා හදාගෙන යනවා පුතේ. one by one දුන්නු දවසට අපි මාරු වෙනවා පරණ LMS එකෙන් අලුත් එකට. හරි. හැබැයි ඔයගොල්ලන්ගේ පුතේ lessons බලන ඒවා, content බලන ඒවා, parents ලා සම්බන්ධ කරන ඒවා මේ අවුරුදු ගාන තුලේ අපි කරා. ඒක තවත් වඩාත් පහසුවෙන් කරන්න තමයි ඒක අලුත් LMS එක හදලා තියෙන්නේ නේ. LMS එකෙන් ඕගන්න පුළුවන් parents ලට පහසුවෙන් ඒ වැඩේ කරන්න. ඊට අමතරව ඒගොල්ලෝ සාමාන්‍ය ක්‍රමවේදයට LMS එකක් නැතුව ඕගොල්ලන්ව ළඟට ගෙනල්ලා මේ පොත දිග ඇරලා බලන්න ඕනේ.
busy කියලා කියන්න බෑ. නේ? අම්මා තාත්තා කියනවා නම් busy මට වෙලාවක් නැහැ පොතක් බලන්න කියලා. එහෙනම් පුතාලා කැමති ලකුණු ගානක් ගන්න. හරිද? ඒකේ LMS එක තිබ්බොත් ලේසි තමයි. නමුත් ඔයගොල්ලන් වෙනුවෙන් වෙලාව වෙන් කරන්න පුළුවන් වෙන්න ඕනේ පේරන්ට්ස්ලාට. ඔව් පුතේ. සර් අපි මොකක් කිව්වද? තාම නෑ පුතේ. තාම නෑ. දැන් දාවි ඔයා. ඕ සර් කනෙක්ෂන් අවුලක් තිබ්බා. හරි. හොඳයි හැමෝම වීඩියෝ ඔන් කරගෙන. අනිත් අයත් ඔන් කරන්න බෑ එක්කෙනෙක් ඉන්නවා. Right. So පුතේ this is grade 6 English medium class. මම එදත් කිව්වා ඔයගොල්ලෝ බය වෙන්න එපා ඉංග්‍රීසි වලට. මෙහෙම දැන් මේ ක්ලාස් එකේ ඉන්නවත් දන්නේ නැහැ සිංහල බැරි. එහෙමයි. එහෙමයිට පුතේ local syllabus කරන්න අමාරුයි. හරිද? ඒ නිසා ගුරු නිවසේ English medium classes වල languages දෙකම පාවිච්චි කරනවා හැම grade එකේ. ඒකට හේතුව තමයි මෙතන ඉන්න බහුතරයක් ඇත්තටම ඔක්කොමලා වගේ මුලින්ම ඉගෙනගෙන තියෙන්නේ සිංහල. ඊට පස්සේ තමයි ඉංග්‍රීසි ඉගෙනගෙන තියෙන්නේ. ඉස්කෝලේදීත් නෝට් එකයි ටීචර්ත් එක්කයි කතා කරනවා හැරෙන්න යාළුවොත් එක්ක ගෙදර හැමෝම ඉංග්‍රීසියෙන් නෙමෙයි සිංහලෙන් කතා කරන්නේ නැත්නම් දෙකම මික්ස් කරලා. ඉංග්‍රීසි විතරක් දන්න අයට පුතේ ලෝකල් සිලබස් හරියන්නේ නැහැ. ඒගොල්ලෝ එඩෙක්සෙල් කේම්බ්‍රිජ් කරන්නේ. හරිද? මම මොනවා හරි අවවාදයක් මොනවා හරි දෙයක් කිව්වොත් සිංහලෙන් තමයි කියන්නේ. ඒක තමයි මව් භාෂාව නිසා හොඳට හිතට වදින්නේ තේරෙන්නේ. හරිද? දැන් පුතේ ඊයේ පොතද ගෙනාවේ? ඊයේ පොත නෙමෙයි. ෆ්‍රයිඩේ පොත. No, you need a separate book. Okay. මම එදා කිව්වේ නැද්ද? කමන්නේ. දැන් වෙන කොලයක හරි ලියන්න නැත්නම් පොතක ලියන්න පුතේ. Don't write it in your Friday book. හරිද? මම පොත් බලන්නම් පුතේ. දැන් හෙට මම ලබන සතියේ හෙට බලනවා පොත් කවර දැම්මද? You need two separate CR books. හරිද? One for the theory class and the other one for the paper revision class. Both should be CR books. සිකුරාදා පොතේ ලියන්න එපා පුතේ. ඊට පස්සේ අදත් මම ලින්ක් එක ඔයගලන්ට group එකට දැම්මා අන්තිමට මොකද ගොඩක් අය රික්වෙස්ට් කරලා තිබුණ නිසා. නමුත් ආයි ලබන සතියේ සහ හෙට හම්බ වෙන්නේ නැහැ පුතේ. ලින්ක් එක හම්බ වෙන්නේ 9යි නිව්ස්ලන්ඩ් කියලායි දාපු අයටයි ටෙක්නිකල් ඉෂුව තියෙන අයට එවෙලෙම. කලින් ටෙක්නිකල් ඉෂුව එකක් තිබ්බොත් ඔෆිස් එකට කතා කරලා හදා ගන්න ඕනේ පන්ති වෙලාවේ නෙමෙයි. අද උදේ වරුවේ කලින්. හරිද? ඒතර ඉස්කෝලේත් නිවාඩුනේ නේ. නිවාඩුනේ. ඊට පස්සේ මේ වෙලාවෙම ටෙක්නිකල් ඉෂුව එකක් ආවොත් 9යි ටෙක්නිකල් ඉෂුව එකේ ස්ක්‍රීන්ෂොට් එක ගිහ ගෲප් එකට දාන්න ඕනේ. දැන් LMS එක ගොඩාක් හොඳයි පුතේ ගොඩක් අය ප්‍රැක්ටිස් කරලා හරි පොඩි දෙයක් තියෙන. එහෙම ඉන්න ඕනේ. හැබැයි සමහර අය 9 පිටිපස්සේ අරක දාලා නැහැ නේ පුතේ. ඒක දාන්න ඕනේ. මං කිව්වේ LMS එකේ යටම තියෙනවා GNI කියලා ඉලක්කම් 5ක්. ගුරු නිවසේ ඔයගොල්ලන්ගේ රෙජිස්ට්‍රේෂන් නම්බර් එක. ඒක Zoom name එකේ පිටිපස්සේ දාගන්න ඕනේ. හරිද? මං හෙට පෙන්නන්නම් මේක මොකද්ද කියලා. right. ඔව් පුතේ. පොඩි පොතක් මදි වෙයි පුතේ. මොකද මේකේ charts ගහනවා. එතකොට මේ සමහර වෙලාවට CR පොතක් ඉඩ මදි වෙනවා පුතේ. ඒ නිසා දැනට පොඩි පොතක ලියන්න. CR පොතක් අරන් එන්න. පිටු ගන්න නම් අඩු වුණාට කමක් නැහැ. ඊපස්සේ මම පොත්වලට cover දාන්න කිව්වා. So in the Friday class I told you how to design your first page. First and the second. පළවෙනි පැත්තයි දෙවෙනි පැත්තයි කොහොමද හදාගන්නේ කියලා මම කිව්වා. ඒ විදිහටම paper revision පොතේත් හදන්න පුතේ. theory පොතේ ඉන්නේ theory කියලා මේකෙත් ලියන්න ඕනේ පුතේ smart science. මොකද අපි ලිවි පුතේ I am a smart student who does daily work. අන්න ඒක. එදිනෙදා වැඩ එදිනෙදා සිදු කරන ස්මාර්ට් ශිෂ්‍යයෙක් ශිෂ්‍යාවක් වෙමි කියලා ඉංග්‍රීසියෙන් හරි සිංහලෙන් හරි ඒක ලියලා ලස්සන ඩිසයින් එකක් දාන්න. හෙට මම බලනවා තියරි ක්ලාස් එකේ කොහොමද ඔයගොල්ලන්ගේ ඩිසයින් එක කියලා. අද බලන්න යන්නේ අදනේ මං කිව්වේ. හෙට ඒක දාගෙන එන්න පිට කවරයක් දාලා තියන්න. අද රිවිෂන් ක්ලාස්ද සර්? ඔව් අද රිවිෂන් ක්ලාස් පුතේනේ. දැන් තියරි ක්ලාස් එකේ හදපු කට්ටිය ඉන්නවා නිකන් අපි බලමු ඕන්න. ඔබ රිවිෂන් ක්ලාස් එකේ හදපු අයත් ඉන්න අපි අනිත් දවසේ බලමු. හරි අනිත් දවසේ බලමුකෝ. ඔය පේන්නන් ඉන්න මම දැක්කා. හරිද? හෙට බලනවා මම තියරි ක්ලාස් එකේ කොහොමද තියෙන්නේ කියලා. අද පේපර් ක්ලාස් එක. Right, everyone open your books පුතේ. So in here, සර් yes පුතේ. B5 පොතක් තිබ්බට කමක් නැද්ද? B5 පොතක් කමක් නෑ පුතේ. හැබැයි අරක තමයි මම කිව්ව ඉෂුව එක. මොකද්ද? ඔය සමහර chart හදිනකොට CR පොතත් මදි වෙනවා. එතකොට B5 එක ඒකත් මදි වෙන්න පුළුවන්. නිසා දැම්ම පුළුවන් නම් මාරු වෙන්න B5 එක ගන්න වෙන සබ්ජෙක්ට් එක. නෑ සර් මං ඇහුවේ නිකන් මොකද සර් මේ CR පොත් ටිකක් මේ තිබ්බේ නෑ මට. ආ. එතෙන් පුතේ එහෙන් පුළුවන් වුණා පුතා ඒක වෙන සබ්ජෙක්ට් එකට ගන්න. නෑ සර් මට හම්බුණා දැන් මේක. ආ එහෙනම් කමක් නෑ. අපි කරගෙන යන්න බෑ මැනේජ් කරගන්න පුළුවන් නම් ඉෂුව එකක් නෑ.
අන සමහර අය දාගෙන ඉන්නවා නමයි GNI කියලායි ගොඩක් අය දාගෙන ඉන්නවා. දැන් ලබන සතියේදී ඔක්කොම හදාපතේ පේනස්ලාට කරදර කරන්න එපා. හරිද? ඔයගොල්ලෝ දැන් IT කියලා සබ්ජෙක්ට් එකක් තියෙනවා. හොඳට ස්මාර්ට් ඩිවයිසස් ගැන දන්නවා. ඔයගොල්ලෝ ඇත්තටම ස්මාර්ට් වර්ල්ඩ් එකේ ඉන්නේ. නිව් ජෙනරේෂන් අලුත් පරම්පරාව. අම්මා එනකම් ඉන්න එපා පුතේ. අම්මා දන්නවනම් තාත්තා දන්නවනම් අහගන්න. අද මට ඔයා කියලා දෙන්න LMS එකෙන් link එක ගන්නෙ කොහොමද? වීඩියෝ බලන්නේ කොහොමද? අද කියලා දෙන්න. ඊට පස්සේ ඉඳන් අම්මා තාත්තා ඕනේ තනියම පුළුවන්. හරිද? නැත්නම් ඒක ටියුටෝරියල් තියෙනවා. ඒව බලලා ඔයගොල්ලෝ තනියම ප්‍රැක්ටිස් කරන්න. හරි? එක දවසයි ඊට පස්සේ අම්මා තාත්තා නැතුව පුළුවන්. රිසිට් එක අප්ලෝඩ් කරන්න තනියම පුළුවන් වෙන්න ඕනේ ඔයගලන්ට. හරි? තව ඉස්සරහට මේක මම බැලුවේ දැන් බැලුවේ ඔයගොල්ලෝ දැන් ආපු ගමන්. හරි දැන් මේ පොඩි LMS එකක් දුවා ගන්න බැරුව අලුත් එක දුන්නාම ඒකෙ තියෙනව තව කරගන්න බැරි වෙනවා මේක බැයි. හරිද? මේකෙන් අපි යම් මාසයක් දෙකක් කරලා බලමු කොහොමද කියලා. ඊට පස්සේ අලුත් එකට මාරු වෙනවා. හරි? හරි. බලන්න පුතේ. Okay. දැන් පුතේ ඔයගොල්ලන්ගේ මෙතන now we are going to revise the first lesson again and with my and your class workbook. මම workbook එකේ PDF එක දානවා group එකට. එදා textbook එක දැම්මා අද workbook එක. ඉස්කෝලෙන් workbook දෙන්නේ නැහැ පුතේ. නමුත් අර ඉංග්‍රීසි වල නම් තිබ්බනේ textbook එකයි workbook එකයි. ඒ වගේම science වලටත් textbook එක කොහොමද තියෙනවා workbook එකක් දෙනවා. ඒක දැන් download කරන්න යන්න එපා පුතේ print කරන්නත් ඕනේ නැහැ. ඒක වෙනම ලස්සන cover එකක් දාලා number කරලා ලස්සනට පොත ගන්න පුළුවන් paper පොතත් එක්ක. දැනට මේ සතියක් දෙකක් PDF එක refer කරගන්න. හැබැයි මම ඔයගන්ට කිව්වා පුතේ you can take a print out of first two lessons in your textbook. පළවෙනි පාඩම් දෙකේ textbook එකේ print out එකක් අරගෙන තියාගන්න අච්චු පොත දැම්ම නැති අය ගන්න. පළවෙනි පාඩම් දෙක විතරයි ඕනෙම නැහැ. ගත්තොත් හොඳයි. හරිද? පොත තියෙනවනේ. right. කොහෙන් හරි පොතක් හොයාගන්න පුළුවන්. දැන් පුතේ workbook එක කියන්නේ මොකක්ද? බලන්න පුතේ. What is workbook of science? Here, this one is your workbook. Science workbook grade 6. දැන් මේක පුතේ ඔය ඕගොල්ලන්ගේ group එකට නේ තප්පරෙන් දෙකෙන් දැම්මට ඕ මේක හදන්න මාස ගාණක් මහන්සි වෙලා තියෙන්නේ. හරිද? ඊට පස්සේ තමයි මේ ඔයගලන්ට ටැග් ගාලා දුන්නේ. ඉතින් මේකෙන් උපරිම ප්‍රයෝජනෙ ගන්න ඕනේ. මොනවද මේකේ තියෙන ලයිට්? පඩි පිළිත් දාන්න. ගොඩාක් දාන්න එපා ඕනම ටික දාන්න. හරි? right. බලන්න පුතේ මේ workbook එකේ ඔයගොල්ලෝගේ අයියලා අක්කලා ඉන්නවා නම් අහලා බලන්න ක්ලාස් ආපු workbook එකේ තියෙන ප්‍රයෝජනෙ කොයි වගේද කියලා. කරගෙන යන්නකෝ බලන්න. දැන් මුලින්ම පුතේ in the first side you have to write that same as smart science and that small sentence motivational sentence and mention this is paper revision book. මම දැන් කියන්න යන්නේ නැහැ පුතේ කොහොමද පළවෙනි පැත්ත ඩිසයින් කරන්න ඕනේ කියලා. අදම අලුතෙන් ආපු අය you have to watch the first day recording. ගිය සතියේ ඉරිදා මෙසිකුරාදා තිබ්බේ පුතේ. ඒකේ අන්තිමට විනාඩි 15ක parents meeting එකකුත් තිබ්බා. ඒතර එදා හිටපු නැති අය පුතේ මොකද්ද? ඔව් ඒක පාඩමත් බලලා parents meeting එක අම්මයි තාත්තටත් පෙන්වන්න ඕනේ. හරි? එතකොට අනිත් අය ආවනේ. recording එක බැලුවා කියන්නේ පුතේ ආව වගේ තමයි. LMS එකෙන් බලන්න පුළුවන් ඔයගන් recording එක. හරි? right. මම සහ group එකකට දැම්මා. So පුතේ in the second side here you have to write all the lessons. දැන් එදා theory පොතේ අපි දැන්නේ first term එක විතරයි. හරිද? ඊට පස්සේ අනිත් පොතේ ඔව් terms තුනම දාන්න ඕනේ. terms තුනම දාන්න පුතේ first term, second term, third term ඒ සම්පූර්ණ පැත්තම දාන්න. හරි? right. ඊට පස්සේ බලන්න පුතේ. මොකද්ද මේකේ පළවෙනි segment එක? Science short questions. Q&A. Questions and answers. මෙන්න මෙහෙම වාඩි වෙලා නේ ජොලියේ ඉන්න පුළුවන්. පාඩම් කරලා. නේ. ඒ අපරෝද වාඩි වෙලා ඉන්නේ ආනේ. ඉන්න පුළුවන්. හරිද? හුලං වැඩි වැඩි. right. මොනවද මේ පොතේ තියෙන්නේ පුතේ? මේකේ segments තුනක් තියෙනවා පුතේ. First question and answers. Then familiar with diagrams. රූප සටහන් science වල මේන්ම දෙයක්. diagram එකක් තිබ්බොත් first you have to identify the diagram, then you have to write the answers. Then the main thing is science practical.
ප්‍රැක්ටිකල් ලිස්ට් එක වෙනම තියෙනවා පුතේ. ඒක කරන්න පොඩි ක්‍රමයකුත් තියෙනවා. ඔයගොල්ලන්ට YouTube එකේ ගුරු නිවස සයන්ස් අභිමන් සර් කියලා සර්ච් කරාම YouTube එකේ බලන්න පුළුවන් කලින් අවුරුදු වල අක්කලා අයියලා ප්‍රැක්ටිකල් කරලා තියෙන්නේ කොහොමද කියලා. ඒ ඔක්කොම ගයිඩ් කරන්නේ පුතේ මේ පොතේ. So actually this is a short note book. ඔයගොල්ලෝ මේක print කරාම බලන්න පුතේ. ඔයගොල්ලන් text book එක මෙච්චරයි. හැබැයි ඒකේ තියෙන ඔක්කොම තියෙනවා මේක ඊට වඩා පොඩි. So this is a short note for you, right, for the science subject. So first segment is Q&A, question and answers. Here, for every lessons, you have questions. What is environment? What are the main components? What are living things? Like that, you have main questions. හරිද? ඒක පළවෙනි එකේ කොහොමද කරන්නේ පුතේ questions වලට answers ලියන්නේ? බලන්න. You have to write the answers for these questions in separate book. In mean now here we are going to write it in your paper revision book, right? Then you can make a book by yourself with photocopy paper, so you can use a single rule book or art book. ඒ පොත පුතේ මම මේකම තමයි ආයි තව ටික දවසකින් තනියම හදන්න කියනවා. දැන් පටන් ගත්තා විතරයිනේ. ඒකට මාත් එක්ක හදන්න. Then you have to write the questions in black pen and answers with blue pen. You have to refer the writing book and textbook and you have to write the correct answers. මේකේ පුතේ පළවෙනි වතාවට ලියනකොට මතකෙන් ලියන්නේ නැහැ. You have to refer both books, writing and textbook. Then you have to write the answer. හරිද පුතේ? ඒ කියන්නේ අච්චු පොත බලාගෙන, ලියන පොත බලාගෙන තමයි උත්තර ලියන්න තියෙන්නේ. හරිද? පළවෙනි පාර. ඒ ඇයි කියලා බලන්න මේ. After making the book, you have to remember all the questions and answers. අන්න ඒකයි. ඊට පස්සේ පුතේ ප්‍රශ්නේ උත්තරේ කටපාඩම් කරනව නෙමෙයි තේරුමක් ඇතුව මතක තියාගන්න ඕනේ. ඉතින් අර පළවෙනි පාර පොත බලාගෙනම ලියන්න කියන්නේ බැරි වෙලාවත් මතකෙන් ලියන්න ගිහිල්ලා වැරදි එකක් ලියවුනොත් ඔය දිගටම පාඩම් කරන්නේ වැරදි එක. ඒකයි. හරි. ඊට පස්සේ then read the questions in this book. මම දුන්නු පොත. There is only questions. And check whether you can remember the answers. If it is not remember, please refer the book with answers and learn it again. ඒ කියන්නේ පුතේ ඔයගොල්ලෝ දැන් මුලින්ම පොතක් හදනවා. කළු පෑනෙන් ප්‍රශ්න ලියලා නිල් පාටෙන් උත්තර ලියලා පොත් බලාගෙන හැම පාඩමකටම question and correct answer. Question and correct answer. මුලින්ම හදන්න ඕනේ පොත බලාගෙන. ඊට පස්සේ පැත්තක වාඩි වෙලා පාඩම් කරනවා. ඊට පස්සේ question and answers තියෙන ඕගොල්ලෝ හදපු පොත වහලා පැත්තකින් තියෙනවා. Now you have to take this book. දැන් තව ටික දවසකින් දෙනවා පුතේ. ලබන සතිය වගේ මම කියන්නම් පොත දෙනවා. ඊට පස්සේ now you have to check whether you can remember the answers. First you have to read what is environment, right? මතකයි. Second one, what are the main components? මතකයි. What are living things? අපි හිතමුකෝ මතක නැහැ මතක් කරනවා මතක නැහැ. Then you can open your book and check what is the answer and remember it again. Then close it and move to the next question. හරිද? ඒකට පුතේ ඕගොල්ලෝ හදපු පොත කියන්නේ පාඩම් කරන පොත. මම print කරලා දෙන පොත පාඩම්ද කියලා බලන පොත. මේක ඕන කාට හරි දෙන්නත් පුළුවන්. අම්මට, අයියට, අක්කට, යාළුවෙක්ට ඔයා මේක බලන් ප්‍රශ්න අහන්න මම උත්තර දෙන්නම්. අන්න එහෙමයි කරන්නේ. හරි? ඊට පස්සේ කියලා තියෙනවා පුතේ බලන්න. Your exam paper questions are similar to those questions in this book. So please study this book very well. මං කේකයි කලින් අයියලා අක්කලා හිටියා නම් එක්සෑම් එකට ගියා අහලා බලන්න කියලානේ. 100% ගැරන්ටි කරනවා පුතේ මේ work book එකෙන් පිට කිසිම science question එකක් ඔයගලන්ගේ term test එකට එන්නේ නැහැ. මේකම තමයි ආයි අහන්නේ. වෙනස් විදිහකට අහන්න පුළුවන්. නමුත් content is same. ඕන පේපර් එකක් ගේන්න පුතේ මම පෙන්නන්නම් මේ තියෙන්නේ මෙතන මේක තියෙනවා කියලා. හරිද? දැන් අපි paper discussions කරනවා පුතේ මේ class එකේ. මෙතකොට බලමු. ඒක work book එකේ තිබ්බද කියලා. කලින් අවුරුදු වල අයියලා අක්කලා ලිව්වේ ඕගොල්ලන්ගේ සිලබස් එකමනේ. ඉතින් ඕගොල්ලන්ට හම්බෙන්නේ ඒ වගේම papers. හරිද? ඊට පස්සේ සමහර අය ඕගොල්ලන්ගේ අහලා තිබ්බ පුතේනේ paper class එකට එන්න ඕනේද? theory විතරක් ආවොත් මදිද? එහෙමයි පුතේ theory ආවොත් සම්පූර්ණයි සිලබස් එක. paper revision ආවොත් පුතේ සර්ව සම්පූර්ණ වෙනවා. ඒ කියන්නේ ඕගන්ට පාඩම් වෙලා මතක හිටිලා question ලියන්න දන්නවා.
paper එකකට ලියන්න දන්නවා. ඒකයි. හරිද? අනික science ඔය ප්‍රධාන විෂයන් පුතේ අනික කොහොමද ගුරු නිවසේ තියෙන්නේ? maths, science, english, සිංහල විතරයි paper classes. අනිත් subject වල papers කරනවා, revision කරනවා. theory වෙලාවෙම තමයි. හැබැයි main subject හතරට පුතේ time එක මදි. theory එකයි දෙකම එකපාර කරන්න. theory එක වෙනමයි, paper revision එක වෙනමයි. බල කරන්නේ කාටවත් දෙකටම එන්න කියලා. ගොඩක් ළමයි දෙකටම එනවා. සමහර අය theory විතරක් එනවා. සමහර අය paper විතරක් එනවා. ඔයගොල්ලන්ගේ decision එක. right? හරි. Now take your book. Everyone leave two sides. පැති දෙකක් තියන්න පුතේ දැන් දන්නවා පැති දෙක මොකටද කියලා. Take your books. Everyone, hurry up. සමහර අය තාම බලන් ඉන්නවා. Why? ඒ පුතේ බලන් ඉන්නේ. හරි. අහගෙන හිටියේනේ කොහොමද හදන්නේ කියලා. තනියම දැන් පුතේ මෙහෙමයි. පාඩම් ටිකක් මම මාත් එක්ක හදමු. මම එකපාරටම තනියෙන් හදන්න දෙන්නේ නැහැ. මාත් එක්කම හදාගෙන යම් පුතේ. අනික ගොඩක් ඒවා දැන් ඕගලන්ට පුළුවන්. කරලාම අර නොමිලේ තිබ්බ පන්ති වලට තාපු කට්ටිය හිටියානේ. හරිද? ඒ නිසා ප්‍රශ්නයක් නැහැ. හරි පුතේ. ගන්නකො workbook එක. ඒකේ පුතේ ලියමු රතු පෑනෙන් unit 1 හැබැයි මෙතන ලියන්න පුතේ නිකම්ම unit 1 එක ඉගෙන ගන්න නෙමෙයි revision කරන්න යන්නේ. නිසා you have to write like this. ගන්න පුතේ. මෙහෙම. රතු පෑනෙන් unit 1 revision. Unit 1 revision and then write wonders of the living world. ලියන්න පුතේ. සයෝන් කවුද පිටිපස්සේ ඉන්නේ? හරිද? උඹලා කවුද කියලා. right. රතු පෑනෙන් ලියන්න පුතේ දින ආයේ වීඩියෝ ඔෆ් කරගෙන බිනෙත් සිතුකි තුනුරු හසන්දි තශ්මික don't turn off your cams without my permission. මගේ ක්ලාස් එක විතරක් නෙමෙයි ගුරු නිවසේ හැම ක්ලාස් එකම teacher sir wonders of the living world එක මොන පාටින්ද ලියන්නේ? රතු පාටින් පුතේ. හයිනේ. දැන් පුතේ මෙහෙමයි දැන් අදම ආපු අය පුතේ ක්ලාස් එක මොකද්ද පේපර් ක්ලාස් කියන්නේ මොනවද සයන්ස් කියන්නේ මොනවද හරිද ඒ ඉන්ට්‍රොඩක්ෂන් එක සම්පූර්ණයෙන් ගිය සතියේ පළවෙනි ක්ලාස් එකේ කරා අද කරන්න යන්නේ නැහැ ඒ වීඩියෝ එක බලන්න පුතේ ආපු නැති අය වීඩියෝ එක බැලුවා කියන්නේ ආවා වගේ තමයි right wonders of living world wonders පුදුමයි නේ නැත්නම් අපිට කියන්න පුළුවන් ලස්සන අසිරිය living world ජීව ලෝකය එහෙනම් ජීව ලෝකයේ අසිරිය පණ තියෙන අයගේ ලස්සන ගැන කතා කරන්න යන්නේ so wonders of living world wonders of living world හරිද මේ පේන්නේ wonders of living world නේද ඒකනේ wonders of living world right flowers ද පුතේ flowers උත් එහෙම තමයි නේ ඒ ළමයි මල් වගේ නේ පුතේ නැද්ද මල් වගේ නේ ඔව් එහෙම ඒක right යම් බෑන් පුතේ පළවෙනි question එකට ලියමු black pen එකෙන් පුතේ put number 1 with your black pen and write the question what is environment සමහර අයට අහලා ඇති වෙලා දැන් මතකයි මොකක්ද environment කියන්නේ Oh, I think. Environment is the surrounding that is around The us. surrounding of environment is our What is surrounding. environment? Yes. Environment is our surrounding include හරි පුතේ black pen එකෙන් ලියමු question එක කළු පෑනෙන් අංක 1 what is environment now with your blue pen write the answer කළු පෑනෙන් ප්‍රශ්න නිල් පාටින් උත්තර ලියන්න පුතේ මේ තියෙන්නේ the environment is our surrounding including us in party the environment is our surrounding including us අප ඇතුළු අපගේ වටපිටාවයි yes ආවද I have to leave. Can I come back? එන්න බෑ පුතා අපත එන්න බෑ එන්න මේ
එන්න බෑ. නංගි ළමයිලට කියන්න බෑ මේ වර්ක් බුක් එකේ වටිනාකම 7 වසරේ අයියෙක් විදියට. වර්ක් බුක් එකේ වටිනාකම. කියන්න තේරෙන්නේ මොනවද දෙන්නේ කියන්නේ? How you learn in grade 6 පුතේ. කියන්න බෑ. not hina වෙන්නේ. අමාරු ප්‍රශ්නයක් අමාරු ප්‍රශ්නයක් අහන්නේ. විභාගෙට හොඳට ලියන්න පුළුවන්. විභාගෙට හොඳට ලියන්න පුළුවන් වර්ක් එක කරුවා. එහෙමද? තාම මොන? දැන් පුතා මොන පන්ති ඇස්සේ දාන්නේ? මැච් එකේ. මැච් එක එන යන්න පුතේ හරි. මේකට ආවා කියලා පන්ති. right. okay. බලමු පුතේ අය hina වෙලා ඉන්න හොඳයි. right. What is environment? So environment is surrounding including us. Then second question. Black pen එකකින් ලියන්න. ඔව් පුතේ. Can I leave and join? why පුතේ? Sir, my connection. okay. ඉක්මනට පුතේ. අග්ගාලෙන් දෙවෙනි එක ලියන්න black pen එකෙන් what are the main components? What are the main components? What are the main components? What are the main components that we can observe in the environment? What are the main components that we can observe in the environment? What are the main components? ලියන්න පුතේ හැමෝම. කො පේන්නේ? What are the main components that we can observe in the environment? පුතේ තශ්මික කෙලින් මොකද ඔය ඇලවෙලා? කෙලින් ඉන්න. හොඳට කොන්ද කෙලින් තියාගෙන. ඉන්න හොඳට. right. ඇලවෙලා ඉන්නේ නැහැ, නිදාගෙන ඉන්නේ නැහැ කවුරුත්. So what are the main components in the environment? We can Microscope. no පුතේ, we can categorize the two things. That's what they ask. What are the main components? Living things and non-living Things and non-living things and non-living things. අන්න පුතේ ලියන්න. මෙන්න උත්තරේ තියෙන ප්‍රශ්නේම. එහෙම ලියන්න පුතේ නිල් පාටින් living things, non-living things. නිල් පාටින් living things, then non-living things. පරිසරයේ තියෙන දේවල් ප්‍රධාන කාණ්ඩ දෙකකට වර්ග කරන්න පුළුවන්. පන ඇති, පන නැති. So we can categorize the things into two in the environment, living and non-living. Living things and non-living things. දැන් පුතේ theory class එකේ මේක එක විදිහකට ඉගෙන ගත්තා. paper revision class එකේ තව විදිහකට. හරිද? textbook එකේ තව විදිහකට තියෙනවා. writing book එකේ තව විදිහකට. paper discuss කරාම තව විදිහකට. එකම දේ. ඉතින් පුතේ ඔහොම කරලා ඇත්තටම පන්තියේදීම පුළුවන් වෙනවා. හරි? okay. දෙකම ලියුවද පුතේ? හරිද? what is දැන්ද ලියු environment? හරියට. වේගය වැඩි කරන්න පුතේ හරිද? okay no? So living things and non-living things. Netulle හරිද පුතේ? Finish. No? Yes. Okay, sir. Oh. Right. ජනාදි ලියමු. හරිද? ඔව්. තුනට යමු පුතේ. තුන ලියමු. black pen එකකින්. Okay. Yes. කියන්න පුතේ. තුන්වෙනි එක ලියමු. What are living things? තුන්වෙනි එක what are living things? හරිද සිනුර? ලියුවද? ලියමු. Sir. ඔව්. ලියන්න third one. What are living things? පන තියෙන දේවල් කාටද මතක? What are living things? මොකක්ද අපි ලියුවේ? ඈ? කියන්න පුතේ සෙනමි කියන සනමි කියන්න බෑ. තාට ඕන කෙනෙක් කියන්න මයික් ඔන් කරලා. Plants, animals, Yeah, that's correct. That is the example for the living things, Mute. That's correct. But, microorganisms. but yeah, that is example. So what is the definition for living things? Sir, වර්ධනය වන සෑමදේම අන්න එහෙම ගන්න පුළුවන්. The things which we can observe the growth. ඒකට හරියම definition එකක් දීලා නැහැ මෙතන. මෙතන components with the growth are called living things. මෙතන තමයි ගන්න වෙන්නේ. and ඒකට 50ක් තියෙනවා. ලියමු පුතේ උත්තරේ.
components with a growth are called living things. එහෙම නැත්නම් living organisms. Components with the growth are called living things. Then living organisms. මට බෝඩ් එක පැහැදිලි නෑනේ. පුතේ එහෙනම් වීඩියෝ එක ඕෆ් කරගන්න පුතේ. සිග්නල් අඩු ඇති. තා වීඩියෝ එක ඕෆ් කරන් ඉන්න බලන්න. සිග්නල් අඩු හින්දා තමයි පුතාට එහෙම වෙන්නේ. ටිකකින් හරියයි පුතේ බලන්නකෝ. බෝඩ් එකේ තියලා ලියන්න. Components with the growth are called living things. I had on my answer. Good. Components with the growth are called non-living things. Sorry. Components without a growth, non-living things. Components with the growth, living things. වර්ධනය වන දෑ ජීවීන් ලෙස හඳුන්වයි. Right? Okay. හරි. යම් පුතේ ඊළඟ question එකට. Okay. Fourth one. What are non-living things? Black pen. What are non-living things? What are non-living things? Opposite to the third answer. So, what are non-living things? Components with The components growth. without a growth Without are a called growth. non-living things. With the growth is living things. So, without a growth is non-living things. So, first write the question. What are non-living things? What are non-living things? Then write the answer like this. The components without a growth, right, are called non-living things. The components. කළු පෑනෙන් ප්‍රශ්න නිල් පාටින් උත්තර පාට මාරු කරන්න පටලන්න එපා. හරිද? හසන්දි okay no? Components without a growth are called non-living things. Components without a growth are called non-living things. Are called non-living things. I had on my list. Good. Right. Mihindi, ලියනවනේ පුතේ. Components without a growth are known as non-living things. Right. I am finished, sir. Finish. Hi, Tashmika, ලියවනේ. Okay. Malmi okay no පුතේ? Yes. Hi පුතේ ජනාදී අය ඔෆ් කරේ බෝඩ් එක පේන්නේ නැති හින්දාද පුතේ? විනෙත් සිතුමි පේන්නේ නේ පුතේ? Yes, දැන් හරි. දැන් හරි ඒකනේ. කො සිතුමි කො විනෙත් කො ඔෆ් කරන්න නැති. විනෙත් ඇයි පුතේ ඔෆ් කරන් ඉන්නේ? නැතුලිය පේන්නේ නැහැ නේ පුතේ. කොමින් ඔෆ් කරන්න එපා. Sir, ඔව්. මම on කරන් ඉන්නේ. එහෙනේ පේන්නේ නැහැ නේ. ඔව් දැන් තමයි පෙවුනේ මට. නෙටුල් එකේ පොඩ්ඩක් පේන්නේ නැහැ. සිග්නල් ආපුවම පේයි. හරිද සිතුකේ? ලිවනේ. finish writing නෝ පුතේ. 10ක්. okay. යමු දැන් ලේසිනේ පුතේනේ. ඔය ටික පාඩම්නේ හොඳට. ඒක දැන් මං කිව්වේ. ඕවා තමයි විභාගෙට අහන්නේ. අමාරුද? නෑ අමාරුයි. එහෙමයි පුතේ ඕනම දෙයක් පාඩම් කරොත් ලේසි. පාඩම් කරේ නැත්නම් අමාරුයි. නැතුව කිසිම විභාගයක් ලේසි වෙන්නෙත් නෑ, අමාරු වෙන්නෙත් නෑ. ඕගොල්ලන්ගේ අතේ තමයි තියෙන්නේ විභාගෙ ලේසි කර ගන්නවද අමාරුද? පාඩම් කරොත් ලේසි, කරේ නැත්නම් හරි. right. then පහ ලියන්න පුතේ. what are the three main groups of living organisms? What are the three main groups of living organisms? ලියන්න පුතේ. චනුල. What are the three main groups of living organisms? තා පැන්සලෙන් ලියන්න චනුල. නෑනේ.
Penno? Fan. Fan. Okay, good. What are the three main groups of living organisms? Kiyan thing. Microorganisms, plants and Microorganisms, animals, microorganisms. Microorganisms අපි ලියමු පුතේ නිකන් අපි සාමාන්‍ය පිළිවෙලක් නෑ ඒකට. අපි අර ලේයන් යන පිළිවෙලටම ලියමු පුතේ. මේ ඉගෙන ගන්න පිළිවෙලටම ටෙක්ස්ට් බුක් එකේ. ලියන්න පුතේ මුලින්ම here we can categorize living things and non living things. ලස්සනට තියෙනවා පුතේ. ලියමු. තව එකක් තියෙනවා පුතේ ලියමු. මුලින්ම plants and මුලින්ම ලියන්න පුතේ point එක පහට ලියමු. right පළවෙනි point එක ලියන්න. උත්තරේ microorganisms. Microorganisms. fraction එක මොකක්ද? තව සැරයක් කියන්න. What පුතේ ප්‍රශ්නේද? Yes sir. මේ තියෙන පුතේ what are the three main groups of living organisms? What are the three main groups of living organisms? ප්‍රධාන ජීවී කාණ්ඩ තුන කුමක්ද? ලියන්න පුතේ පළවෙනි එක microorganisms සිංහලෙන් කවුද? ශුද්‍රජීවී microorganisms. ඊට පස්සේ පුතේ ලියමු plants and then animals. ශාක සහ සතුන්. Plants ඊළඟ එක animals. Microorganisms, plants, animals. හරිද නිනුල ලිව්වද? Sir finish. Sir finish? එහෙමද? Okay. I'm well. I'm okay, right? Right. Hasna finish, no? Yes, sir. Yes. Situli hari ni? Yes sir. Okay. So microorganisms, plants, and then animals. ශුද්‍රජීවීන්, ශාක, සතුන්. බාමති ලස්සන ගලා යාමකට යන්නේ. First we learn about what is environment. Then what are the two things in the environment? Then what is living thing? What is non-living thing? Then what are the three main categories of the living things? අර බලන්න පුතේ ලස්සනට පෙළ ගැස්මක් තියෙනවා. පරිසරය කියන්නේ මොකක්ද? පරිසරයේ තියෙන්නේ මොනවද? ජීවීන් කියන්නේ කවුද? අජීවීන් කියන්නේ කවුද? ජීවීන්ගේ කාණ්ඩ මොනවද? අන්න එහෙම ලස්සන පෙළ ගැස්මක යන්නේ. හරි සනුමි? Excuse me, sir. Yes. I had done my work. Okay. Done my work. No? Good. Sir. Yes. Sir, ඒ පෑන් කන්නේ හසඳි. මම පෑන් කන්නේ. කඩේකින් කෑම හම්බෙයි. Sir, finish. Finish. Yes. Sir, පොඩි ප්‍රශ්නයක් ආවා sir. ආන්න පුතේ. Sir, මම sir English to සිංහල translate එකට ගිහිල්ලා macroorganism කියලා search කරලා බැලුවා. එතකොට macro කියන්නේ සාරව කියලා ආවා. sir සාරව කියන්නේ මොකද්ද? සාරම ඒකේ සමහර වර්ධිනවා පුතේ translation. Macro කියන්නේ කවුද? Macro එන්නේ පුතේ මහා ජීවීන්. අපි macro organism. Micro කියන්නේ ශුද්ධ ජීවීන්. ඇහැට පේන්නේ නැති කට්ටිය ශුද්ධ ජීවීන්. Macro කියන්නේ ඇහැට පේන අය. හරි? Okay. Then පුතේ ඊළඟ එකට යමු. 6. What are microorganisms? Give examples. What are microorganisms? Give examples. What are microorganisms? Bacteria. Bacteria, yes, that is example for microorganism. Good. Amoeba. Yeah, but they ask first they ask about the definition. Then you have to write the examples. So what are microorganisms? මෙතුම් කොහෙද යන්නේ පුතේ ඉන්නවද? මෙතුම් මම හොයන්නේ. මෙතුම් පේන්නේ නැහැ. ඉන්නවද? What are microorganisms? So what is the definition for microorganism? කියන්න බෑ. Organisms that cannot be observed naked eye are called microorganisms. Right. So what are microorganisms? The organisms which cannot be observed with our naked eye. Naked eye. Yes. බලන්න පුතේ. මෙන්න microorganisms. ශුද්ධ ජීවීන් කියලා ඇහුවොත් මේක ලියන්න පුතේ මුලින්ම බලන්න. ශුද්ධ ජීවීන්ට උදාහරණ දහන්නේ නැත්නම් ශුද්ධ ජීවීන් කියන්නේ කවුද කියලා අහන්න කියලා බලන්න පුතේ. ඒකේ දෙකම අහනවා. First you had write what is microorganism. So write පුතේ organisms
Organisms that cannot be observed with the naked eye called microorganisms. Yeah. Excuse me, sir. Yes. Examples can spellings ටිකක් දාන්න පුළුවන්ද? Example පුතේ කෙටියෙන් දාන්න පුතේ මෙහෙම example කියලා ex දාන්න පුළුවන් eg දාන්න පුළුවන් it's okay. මොන එකක් දාන්න පුතේ? Okay, sir. මෙහෙම දාන්න. So right, organisms that cannot be observed with the naked eye are called microorganisms. Do it. Okay, no, Binet. Finish writing. Okay. Dinet. Hai ne putih. Oh, netulya penne ai. Tashmika video kan. Pravira. Oh. Don't turn off. හැමෝම ලිය. So what is naked eye? Yeah, that is the meaning of Sinhala meaning. What is the definition for naked eye? Yeah. එන්න බලන්න කියන්න බෑ. එන්න. කමන්නේ ඕනෙකින් කියන්න පුතේ. දෙමළෙන් හරි කමන්නේ නගින්න බලන්න. So what is naked eye? Yes. කිසිදු උපකරණයකින් තොරව බල ඇස What's English? The eye the eye cannot be without any equipment. So the eye without any equipment is known as naked eye. Naked eye. Kalau biar lihat ni ni. Andung mati ni. Right. Bahan putih metin box එක මේකෙන් තමයි එන්නේ ඔයගලන්ගේ microscope එක. බා නිකන් නේ රත්තරන් පෙට්ටියක්ද? තනිය අතින් ගන්න හොඳ නෑ පුතේ. අය වැටුනොත් එම ආයි ඉවරයි. පෙන්නන්න ඕනේ හින්දා ගත්තේ. මෙහෙම අරගෙන මේකේ තියෙනවා පුතා එක එක ඒවා තියෙනවා එක එක materials, cover slips, glass slides මෙහෙම එනවා පුතේ සාමාන්‍යයෙන් එක එක ඒවා මේක මේ පොඩි මට 6 වෙනි ප්‍රශ්නේ ලියා ගන්න බැරි වුණා. 6 වෙනි ප්‍රශ්නේ ලියන්න පුළුවන් පුතේ මේ බලන්න. මේ තියෙන 6 වෙනි ප්‍රශ්නේ what are microorganisms, then you have to give examples. So what is microorganism? The organism which cannot be observed with the naked eye. Naked එක අනිවාර්යෙන්ම ඕනේ. හරිද පුතේ? Excuse me, sir. Yes පුතේ. Sorry, sir. I had a weak network connection. So what you wrote in last පුතේ? ඔක්කොම Sir, ලියුවද? I couldn't write anything, sir. So පුතේ you have to leave one side, and for පුතේ for the paper class you have to leave 3 sides. First 2 sides for some purposes and you have to leave 3 sides. Sir. Okay, then you will write the note just only in one side. Leave one side and watch the recording and let me know. හරි පුතේ බලන්න දැන් මේකේ so අපි මෙහෙම කිව්වොත් එහෙම පුතේ the organism Standard. what? Sir, මේ microorganisms ඒ මොකක්ද sir? ඒ microorganism දන්නවද? නෑ අර microorganism මේකද? මොකක්ද? නෑ ඒකට උඩ එක. මේක හරිනේ පුතේ මේක මෙහෙම ලියන්නත් පුළුවන්. මයික්‍රෝ ඉරි කැලලක් ඕගනිසම් දාන්නත් පුළුවන්. දෙකම එකට ලියන්නත් පුළුවන්. microorganisms හරි. දෙකම හරි. Yes. දැන් මෙහෙම පුතේ the organisms which cannot observe with the eye කියන්න බෑ. So which cannot observe with the eye, but when we use the microscope we use our eye පුතේ. නේද? පස්වැත තියලා බලන්න. ඔව්. ඇහැ තියලානේ බලන්නේ පුතේ. So මේකෙන් බල කියනවා the organism which cannot observe with the eye කියලා. හරිද? හරි? වැරදි. Why? By using this also we are observing with the eye. So without this equipment that is known as naked eye. දැන් මේකේ microorganism කෙනෙක් ඉන්නවා පුතේ. හරිද? මෙහෙම බැලුවට පේන්නේ නැහැ. But when we observe through the microscope then we can observe it. So without this equipment we can use a single word, that is what? Naked eye. Naked eye.
So naked eye කියන පුතේ ලියන්න යන්නේ ඇහුවොත් දැනගෙන ඉන්න. The eye without any equipment is known as naked eye. කිසිදු උපකරණයකින් තොර ඇස. හරිද පබෝදි? Okay. Right. Your name is what පුතේ? පබෝදි. ඈ? 6 එකේ answer එක answer එක පුතේ answer එක මේක. Maybe my organisms that cannot be observed with the naked eye are called microorganisms. හරිද සිනුර? ඉවනේ? yes sir Yes. හරිනේ හෙසඳි? sir ඔව්. sir තුනුරු? කියන්නේ තුනුරු හරිද පුතේ? හරිනේ? කද පුතේ ඇහුවේ? ඔව්. sir pictures දෙකක් තියෙන්නේ ඔව් ඔව්. ඒ කියන්නේ පරවස්නේ ඉන්න අමීබා නේද ඔව් පුතේ. amoeba Chlamydomonas. පුතේ අපි මේකේ මේ රූපත් එක්කම පටපට ගාලා අඳිමු. රූපත් එක්කම දැන් ඇඳලා පුරුදුයි. දැම්ම නෙමෙයි. අනිත් දවසේ මට පොඩ්ඩක් මතක් කරන්න පුතේ මේ 6 වෙනි question එකේ definition එක ලිව්වා. example ලිව්වේ නැහැ කියලා මතක් කරන්න නැත්නම් හත පටන් ගන්නීය. 6 example ලියන්න තියෙනවා. අනිත් දවසේ පටන් ගත්ත ගමන් මතක් කරන්න සර් එදා නැවැත්තුවේ 6 වෙනි ප්‍රශ්නෙන් ඔව් definition එක ලිව්ව විතරයි example ලිව්වේ නැහැ කියලා. එතකොට example වලින් පටන් ගමු. හරිද? ඔය තාඩි ටික කියලාගෙන ඔයගොල්ලන්ට තව පන්තියක් තියෙනවනේ. ඒකට පොඩි විනාඩි 5ක බ්‍රේක් එකක් තියෙනවා ඔයගොල්ලන්ට. බ්‍රේක් එකක් අරගෙන මම හිතන්නේ ගොඩක් අයට මැස් ක්ලාස් හරි ඇති තව ක්ලාස් එකක් ගුරු නිවසේම ඒකට ජොයින් වෙන්න. හරි. රයිට් නියමයි පුතේ ඔයගොල්ලෝ ඇත්තටම හොඳයි පාඩම් කරලා ඇවිල්ලා හරි ප්‍රබෝධමත්ව ක්ලාස් එකේ ඉන්නවා. නියමයි. හරිද? එහෙම තමයි ඉන්න ඕනේ හැමෝම නේ. ලස්සනට හරි ප්‍රබෝධමත්ව වීඩියෝ ඔන් කරගෙන හරි ආසාවෙන් උත්තර දීදී දැන් ලබන සතියේදී පාඩම් කරන් එන්න. මං කියවන්නේ වැඩ කරන ළමයි කොයි වගේද? ඔ මෙතෙක් කරපු හැම එකක්ම පාඩම් ඉස්සරහට කරන්න තියෙන පාඩම ටීචර් උගන්වන්න කලින් අච්චු පොතෙන් බලාගෙන ටීචර් උගන්වන්න කලින් උත්තර දෙනවා. අන්නේ දෙකම තියෙනවා නම් පුතේ you are perfect. මෙතෙක් කරපුවත් පුළුවන් ඉස්සරහට උගන්වපු නැති ඒවා අච්චු පොතෙන් බලාගෙන self studies කරගෙන එනවා. පුළුවන් නේ? හරි. එහෙනම් පුතේ අපි හම්බෙමු ආයි හෙට theory class එක නේ හරියටම 6 වෙද්දි පුතේ LMS එකේ issues තියෙනවා නම් විසඳ ගන්න LMS එකෙන් මෙන්න try කරන්න පුතේ and අර GNI කෑල්ල දාගන්න හරි ලස්සනට වැඩේ කරමු පුතේ පිට කවර දාලා එහෙම තියන්නේ මම හෙට බලනවා ඔයගොල්ලෝ පළවෙනි පැත්ත ලස්සන ඩිසයින් කරාද නැද්ද කියලා හෙට හරියටම 6 වෙද්දි එන්න පුතේ එහෙනම් හැමෝටම තෙරුවන් සරණයි God bless and goodbye හරි goodbye sir okay goodbye take care Goodbye, sir. okay goodbye okay goodbye තෙරුවන් සරණයි God bless පාඩම් කරලා එන්න okay bye yeah end පුතේ goodbye sir good night සන්නයි ඔළුව අදියේ okay පුතේ good night හෙට එන්න හැමෝම